ඔයාලා හැමෝම ජානකීස් කිචන් මගේ YouTube channel එකට ආදරෙන් පිළිගන්නවා. ඉතින් මම අද ඔයාලට ගොඩක් ඉක්මනින් රසට හරිම ලේසියෙන් අයිස් කොෆි එකක් හදන හැටි අරගෙන ආවා. අපි එහෙනම් මේ අයිස් කොෆි එක හදන්න අවශ්‍ය කරන්නේ මොනවද? හදන්නේ කොහොමද කියලා බලමු. හොඳින් නිමුණ කෝපි, simple vanilla syrup හදන හැටි මම description box එකේ දාලා තියෙනවා. ice cube, fresh milk අවශ්‍ය වෙනවා. අයිස් කොෆි හදන්න අරන් තියෙන ග්ලාස් එකෙන් 3න් 2ක් පිරෙන්න අයිස් කියුබ් දානවා. අයිස් කියුබ් වලට උඩින් කෝපි කෝප්ප 3න් 2ක් දානවා. කෝපි වලට උඩින් simple vanilla syrup එකකින් මේස් හැඳි 2ක් විතර එක ග්ලාස් එකකට එකතු කරනවා. ඉතින් ඔයාලට පැන් රස ප්‍රමාණය අනුව syrup ප්‍රමාණය අඩු වැඩි කරගන්න පුළුවන්. ඊළඟට fresh milk කෝප්ප කාලක් උඩින් දානවා. ඊළඟට ස්ට්‍රෝ එකක් හරි හැන්දක් හරි දාලා අයිස් කෝපි එක හොඳින් කලවම් කරනවා. ඉතින් ඔයාලට විනාඩියකින් වගේ මේ වගේ රසවත් අයිස් කෝපි එකක් හදාගන්න පුළුවන්. ඉතින් ගෙදර කෝපි හදලා ඉතුරු වෙන කෝපි වීසි කරන්නේ නැතුව ෆ්‍රිජ් එකේ දාලා තිබ්බහම ඉක්මනින් අයිස් කෝපි එකක් හදාගන්නත් පුළුවන්. ඉතින් මේ රස අයිස් කෝපි එකට ඔයාලත් කැමති නම් මේ වීඩියෝ එකට ලයික් එකක් දාලා ඔයාලගේ වටිනා කමෙන්ට් එකක් සඳහන් කරලා ජානකීස් කිචන් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරලා ඒ ළඟින්ම තියෙන පුංචි බෙල් අයිකන් එකත් ක්ලික් කරොත් ඔයාලට මගේ මේ වගේ අලුත්ම වීඩියෝ බලා ගන්නත් පුළුවන්. අපි ආයෙත් මේ වගේ අලුත්ම වීඩියෝ එකකින් හම්බ වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.